මං ඔයාලගෙන් එක ප්‍රශ්නයක් අහන්නම්. ඔයා දන්නවද ලංකාවේ තියෙන විශාලතම විදේශ රැකියා ආයතන සන්නාමය මොකද්ද කියලා? දන්නේ නෑ නේද? මං අද ඒ ගැන තමයි කියන්නේ. ශ්‍රී ලංකාවේ මේ වෙද්දි තියෙන විශාලතම විදේශ රැකියා සන්නාමය වෙන්නේ ට්‍රාන්ස්ගල්ෆ්. අපි 1990 වසරේ ඉඳලා මේ දක්වා දිවයිනේ ශාඛා 7කට හිමිකම් කියනවා. දිවයිනේ තියෙන වැඩිම ශාඛා ප්‍රමාණයකට හිමිකම් කියන්නේ ට්‍රාන්ස්ගල්ෆ් සමූහ ව්‍යාපාරයේ අපි. ට්‍රාන්ස්ගල්ෆ් අපි 1990 වසරේදී අපේ ප්‍රථම ශාඛාව වශයෙන් කොළඹ ශාඛාවක් පිහිටවනවා. ඉන් අනතුරුව නැවතත් අපි කොළඹ දිස්ත්‍රික්කය කේන්ද්‍ර කරගනිමින් තවත් ශාඛාවක් පිහිටවනවා. ඉන් අනතුරුව කුරුණෑගල, නුවර, අනුරාධපුර, රත්නපුර සහ මාතලේ වශයෙන් විදේශ රැකියා ආයතන 7ක හිමිකාරීත්වය දරනවා. 1990 වසරේ සිට වසර 36ක ජනතාවගේ විශ්වාසය දිනා ගනිමින් එන අපිට ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පවත්වන ප්‍රථම සම්මාන උළෙලේදී සම්මානයක් හිමි වෙනවා. ඉන් අනතුරුව 2012 වසරේදී ශ්‍රී ලංකාවේ විශිෂ්ටතම විදේශ රැකියා සන්නාමය විදිහට සම්මානයට පාත්‍ර වෙන්නේ ට්‍රාන්ස්ගල්ෆ් අපි. ඉන් අනතුරුව 2014 වර්ෂයේදී තරු 4 සම්මානයකුත්, ඉන් අනතුරුව 2022 වර්ෂයේදී තරු 5 සම්මාන ත්‍රිත්වයකුත් ට්‍රාන්ස්ගල්ෆ් කුරුණෑගල, ට්‍රාන්ස්ගල්ෆ් කොළඹ සහ ට්‍රාන්ස්ගල්ෆ් මහනුවර යන ශාඛාවන් දිනා ගන්නවා. ඒ පිළිබඳව අපි සාකච්ඡා කරද්දී තරු 5 සම්මාන ත්‍රිත්වයක් තියෙන ලංකාවේ එකම විදේශ රැකියා සන්නාමය වෙන්නේ ට්‍රාන්ස්ගල්ෆ් අපි. ඒ විතරක් නෙවෙයි, එතනින් නොනැවතුණු ට්‍රාන්ස්ගල්ෆ් අපේ ගමන 2025 වර්ෂයේදී තවත් සම්මානයකට අපි පා තබනවා. ඒ තමයි 2025 වර්ෂයේදී පැවැත්වෙනවා ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ සංවත්සර උළෙල. ඒ සංවත්සර උළෙලේදී පිරිනැමෙනවා ශ්‍රී ලංකාවේ පැරණිතම විදේශ රැකියා ආයතන 40 වෙනුවෙන් සම්මාන. එහිදී ට්‍රාන්ස්ගල්ෆ් අපි සම්මානයක් දිනා ගන්නවා. ඒ විතරක් නෙවෙයි, 2025 වර්ෂයේදී අපි විශාල පියවරක් තබනවා. ඒ තමයි ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් අධීක්ෂණය වෙන අපේම ට්‍රාන්ස්ගල්ෆ් පුහුණු මධ්‍යස්ථානය අපි ආරම්භ කරනවා. මේ පුහුණු මධ්‍යස්ථානය අපි පුහුණුව ලබා දෙන්නේ ගෘහස්ත රැකියා සඳහා විදේශගත වන අපේම මහත්මීන්ට. ඒ විතරක් නෙවෙයි, ට්‍රාන්ස්ගල්ෆ් කුරුණෑගල අපේ විදේශ රැකියා ආයතනය හරහා විදේශගත වන මහත්මීන්ගේ දුවා දරුවන් සඳහා අපි සෑම වසරකම ඔවුන්ගේ නව පාසල් වාරය සඳහා අවශ්‍ය කරන පාසල් උපකරණ කට්ටලය ලබා දෙන්නට ට්‍රාන්ස්ගල්ෆ් කුරුණෑගල අපි කටයුතු කරනවා. ඒ විතරක් නෙවෙයි, වර්තමානයේදී මේ වසර 36ක ගමන ඉදිරියට ගෙනියන්නේ තවත් ව්‍යාපෘති ගණනාවක් සමග. එහිදී අපි විශේෂයෙන් සඳහන් කරන්නට ඕනේ ට්‍රාන්ස්ගල්ෆ් ගමට දිරිය, ඒ වගේම ට්‍රාන්ස්ගල්ෆ් අවුරුදු වාරේ, ට්‍රාන්ස්ගල්ෆ් චිත්‍ර පැංචු, මෙවැනි ව්‍යාපෘතීන් ගණනාවක් සමගින් ට්‍රාන්ස්ගල්ෆ් අපි ඉදිරියටම ගමන් කරනවා. ඔබත් විශ්වාසයෙන් හරි පාරෙන් රට යන්න බලාගෙන ඉන්නවා නම් ඔයාටත් පුළුවන් ට්‍රාන්ස්ගල්ෆ් අපිත් එක්ක එකතු වෙලා ඔයාගේ ගමන සාර්ථක කරගන්න..